මේ ලෝකේ සමහර අය ඉන්නවා නේද? බැඳීම් හින්දා, ප්‍රශ්න හින්දා ජීවිතේම එපා වෙච්ච මිනිසුන්. ඒ වගේම හැම දෙයක් ගැනම ඕනෑට වැඩිය හිතන මිනිසුන් ඉන්නවා නේද? ඒ මිනිසුන් හරිම කරුණාවන්තයි. එහෙම මිනිසුන්ට බැඳීම් නිසා විඳවලා විඳවලා දවසක් එනවා කාගෙන්වත් සතුට බලාපොරොත්තු නොවී තමන්ගේ ළඟමයි සතුට තියෙන්නේ කියලා තේරෙන දවසක් අනිවාර්යයෙන් මේ මිනිසුන්ට එනවා. මොකද ඒ මිනිසුන්ම තේරුම් ගන්නවා බැඳීම් වල නෙවෙයි සතුට තියෙන්නේ කියලා. ජීවිතේ හැම ප්‍රශ්නයකටම හිනා වෙලා මුහුණ දෙන්න. කිසිම දෙයක් නොවුන ගානට ජීවත් වෙන්න පුරුදු වෙන්න. කොච්චර රිදීම් සිද්ධ වුණත් ඒ කිසිම දෙයක් ගණන් ගන්නේ නැතුව හිනා වෙලා පැත්තකට වෙන්න. එහෙම ජීවත් වෙන දවසක් එනවා නේද? අන්න එදාට මොන දේ කළත් කාටවත්ම බැහැ ඔයාගේ හිත රිද්දවන්න. මේ ලෝකේ වැඩිපුරම දුක් විඳපු මිනිස්සු තමයි මේ ලෝකේ ශක්තිමත්ම මිනිසුන් වුණේ. ඒක හින්දා හැම මොහොතකම හිනා වෙලා සතුටින් ඉන්න.